சிரஸ் எஃப்எம் தர்மாசனிய சமந்த சக்கவாலேஷு அத்ரா கச்சந்து தேவதா சத்தம்மம் முனி ராஜஸ் சுனந்து சக்க முக்கதம் தம்ம சவன காலோ அயம் பதந்தா தம்ம சவன காலோ அயம் பதந்தா தம்ம சவன காலோ அயம் பதந்தா நமோ தஸ் பகவதோ அரஹதோ சம்மா சம்புத்தஸ் நமோ தஸ் பகவதோ அரஹதோ சம்மா சம்புத்தஸ் நமோ தஸ் பகவதோ அரஹதோ சம்மா சம்புத்தஸ் அப்பமாதோ அமத பதம் பமாதோ மச்சுனு பதம் அப்பமத்தான மீயந்தி ஏ பமத்தா யதா மதாக்தி. சத்தாவந்த பிங்கத்துனி பிங்கத்தியனி போஷாத் தார்வேன் சுப்புருது பாரிதி சிரச தர்மாசனை ஒசேன் பணக்கியன விழா அத விசேஷித்தாய் பொசன் புனு போதாவஸ் அனுபது மீது மகாராத்தான் வான்சி மே ரட்ட வேடம் கல்ல தவச மே ரட்ட ஏம் பிட்டிம் வினசெச்ச தவச மீது மகாராத்தான் வான்சிக்கு வேடம் வீம மே ரட்ட சுபதாய்க்கு உன்னான்சிக்கு வேடம் வீமின் தமாய் மே ரட்ட லோக்கே பிரச்சலித்த பிரசித்த ரட்டாக் பவட்ட பத்து உன்னான்சி வேடம் கல்ல தாசிட்டு பிரினுவான் பான துரும மே ரட்டை அப்பிட்ட பார்க்கியுவா ரட்ட பாலனை கருண கிரமைய கியாதுன் ராஜ பாலனிட் உபதேஸ்துன்னா புத்த சாசனே மே ரட்டை பீட்டேவா மே ரட்டை குலதாருவு பவித்கலா காந்தா பக்ஷேட்ட விமுக்திய சலசுவா காந்தாவன்ட பவிதி வெண்டு அவசர லபுனா ஜயஸ்ரீமா போதியால் ரகின சங்கமித்தா ரகத்திரணியும் மே ரட்ட வேடம் கலிக் மைந்தாகமனி பிரதிபலையாக வசேன் எதா ரட்டை ரஜத்துமாட்ட முலிம் தேசனாக்கலே சீலே பிலிபாத சீலே தமை புத்தாகம அத்திவாரம் அத வின கொட்ட அப்பிட்டு பேணும் சேம பெத்தக்கம் வினாசி தக்கிண்டு லபெனும் மைந்தாகமனிய கியலால் ஐத்தம்ம கொடிதம்ம பக்கட்டெல்லு அதான் சல்துண்ண எத்தனை இவராய் ஆய் லபனா உருதி ஓயிட்டுக்கும் கரணும் பிரதிபலையாக ரட்டதியா பலர்தி அராஜிக்காய் குணதாரம சோதா பாலூட்டியான மைந்தா கமனின் சத்துன் அபே லபுனா எதா தேவன பேத்தி ஸ்ரஜ்ஜுரு மீது மகாராத்தான் வான்சி அடினுதாவசி முவா பசு பசாய் பன்னங்கி வினோதிட்டு மிக வரதி கியனைக்கு மீது மாறாத்தான் வான்சி பின்னாதுண்ணா சப்பே சத்தா பவந்து சுக்கி தத்தா மா பம்மனாக் முன்னோ சேம சத்தைக்கும் சூப்பத்துவா வர்த்தமானி பலர்தி புதும விதியர் சத்த காத்தனி வின பவுப்பேனா ஏ பெரேதா பேர் அட்டட்ட ஆவேனிக்க வெச்சார கொட்டியக்கு மராப்பு தர்சன் அசட்ட கந்துலு வேணும் திரிசனாட்ட வடா திரிசாங்குன்னாதாப்பி சமார விட்ட மத்தக்கேனும் அக்கோசல சீன தாசே ஏக்கேங்க கத்தமை விசால ஜலாசவல கழுகால் பாவேனும் லபு கேட்டை அட்டையானோம் வத்துரி சபாவினாம் பரதே அட்டையாம பர நதிதே பாவீம் நமு தக்கி மொக்காது விசால கழுகால் பருவத்தவா வத்துரி பாவேனும் லபு கேட்டை அட்டையானோம் சீன விபாக்கத்தமை அநாகத்தே தர்மே வனகத்த வேணும் அதர்மே ரஜ வேணும் அது ஏ யுகேட்ட பா தபுவாதோ கியல் பிரஸ்னாக தீரணும் அர திரிசான் சத்தாட்ட காப்பு கைல் உதல்லே மூணட்டு தலப்பு வேட்டி அத்தையும் பையன் எதப்பு வேட்டி தக்கிதி புதும துக்காக தருணும் அனே அப்போய்க்கின மட்டம் ஏமாதிவாட்டம் கரே சத்தா தியாகின தவக்கே நிக்கியனா இக்மனின் தட்டிக்கு கலோப்பான் பலாண்டே விழாவே
සිතට එන සිතිවිලි මොනතරම් නින්දිතද. ඒ වගේම වනයේ සත්තුන්ව ඝාතනය කරන අවස්ථා. දලපූටුව මොන වරද කළාද? මරා දැම්මා. එබඳු සත්තු කොච්චර මැරුවද? පුදුම විදියට මීදු මහරහතන් වහන්සේගේ පළවෙනි ඉල්ලීම අබේදාන. මේක කාටත් පොදුයි. මම මගේ ජීවිතයට කැමති. මම කැමති නෑ මට යමෙක් කරදර කරනවාට. එමනම් සියලු සත්වයෝ සුවපත් වේවා කියන සිත අපි අතිකරගත යුතුව තියෙනවා. පින්වත්නි, ලෝකෙ දිහා බැලීනම් සත්ව කරුණාව තිබිච්ච රට අපේ රට. පාර යන බල්ලටුවත් අපි සලකමු. තිරිසංගත සත්තා රැක ගන්න ඕන. පෞගිය දාක පෞගිය කාලෙක පණපිටින් උකුස්සෙක් පොත්ත ගාපු කතාවකුත් ජනමාධ්‍ය ඔස්සෙන් විකාශනය වුණා. මේ දර්ශන රටට ගැලපෙන්නේ නැහැ. සියලු සත්වයෝ සුවපත් වේවා කියන සිත, මේකයි උදාර සිත, උසස් මනස. තිරිසනාට වඩා කැපී පෙනෙන ලක්ෂණය තමයි උසස් මනස තිබීම. සෑම පැත්තක්ම සිතන්න ඕන, බලන්න ඕන. වර්තමානි කොත්තන බැලුවත් ප්‍රශ්න පිට ප්‍රශ්න. එක ප්‍රශ්නයක් නිමවෙද්දී තව ප්‍රශ්නයක් අත්තුවෙනවා. කොයි පැත්ත බැලුවත් සැනසීම නෑ. ධනය මත්තෙම සල්ලි සල්ලි සල්ලිමයි. පගාව ඔලු උස්සල, අල්ලස ඔලු උස්සල, සුරාව සූදුව රජවෙනවා. මේක නෙමෙයි මේ දීපය තුළ බලාපොරොත්තුන්නේ. බුද්ධ ශාසනයේ දුක කලක් පවතින්නේ මේ පුංචි රටේමයි. එනිසා භික්ෂුව රකින්න ඕන. දැන් භික්ෂුවට විවිධ තාඩන පීඩන එල්ල වෙන බව පේනවා. නැවතත් නැති ප්‍රශ්න මතු කරනවා. පින්වත්නි, ශාසනය රකින්න එක පෝෂණය කරන එක ආණ්ඩුවක වගකීම. දෙවන පෑතිස් රජතුමාගෙන් ආරම්භ වෙච්ච ශාසන මේ රටේ මොන තරම් බැබළුනද කියලා සිතන්න. වර්තමානයේ භික්ෂුවට කරදර කරන බව පේනවා. පින්වත්නි, බුදුරජාණන් වහන්සේගේ දර්ශනේ නම් මෙත්තා, කරුණා, මුදිතා, උපේක්ඛා, මේකයි සතර බ්‍රහ්ම විහර. මෛත්‍රිය පතුරවන්න ඕන, කරුණාව තියෙන්න ඕන, උපේක්ෂාව තියෙන්න ඕන, අනුන්ගේ සතුටද අනුන්ගේ දියුණුව දැකලා සතුටු වෙන්න ඕන. මේ ගුණධර්ම කුඩා කල පටන් ළමා මනසට ලබා දිය යුතුව තියෙනවා. ඒ වැඩිහිටි අපි කාගේ වගකීමක්? පරිසරයට ආදරය කරන ළමා පිරිසක් ඉස්සර පරිසර බටයෝ කියලා පිහිටෙව්වා. පරිසරයට ආදරය කරන්න ඕන. කුඩා මනසට අපි මේවා කියා දෙන්න ඕන. ළමයි නරක නැහැ. වර්තමානයේ බලද්දි තරුණ පිරිස සැබවින්ම ආඩම්බරයක්. මේ ධර්මාසනයේ ධර්ම දෙසුම් වැඩිපුරම ශ්‍රවණය කරන්නේ අපේ තරුණ ප්‍රජාව. තරුණයෝ බණට මනාපයි. තරුණයන්ගේ අදහස්වලට, තරුණයන්ගේ සිතිවිලිවලට ඉසනමන්න ඕන. තරුණයන්ගේ අදහස් විමසලා බලන්න ඕන. රටේ පාලකයෝ මේ ගැන සිතන්න. එදාට වඩා බුද්ධිමත් තරුණයෝ ඉන්නවා. තරුණයන්ගෙන් වැඩ ගන්න ඕන. තරුණ ශ්‍රමය යොදවන්න ඕන. තාම අපිට ඒකට වැඩපිළිවෙලක් නැහැ. ආණ්ඩුවෙන් ඉල්ලුවොත් තරුණයන්ගේ ශ්‍රමය, මං හිතනවා වැව් ටික සුද්ධ කරන්න බැරි කම නැහැ. මහින්දාගමනය නිසා පන්සලයි වැවයි දහගම. මේ සංකල්පය දා තිබුණා. ඒ නිසා අපි ආරාධනා කළොත් අපේ තරුණයෝ, තාමර යෝධ බල තියෙන පිරිසින්න, තරුණ ශක්තිය තියෙන, වැඩ කරන්න බැරි කම නැහැ. ඒ තරුණ ප්‍රජාවට අවස්ථාව දිය යුතුව තියෙනවා. නැතුව මේ එක පිරිසක් මේ කල්ලගෙන කරන්නෙත් නෑ, කරන කෙනාට කරන්න දෙන්නෙත් නෑ. කකුලෙන් අදින ස්වරූපයක් සෑම පැත්තකම තියෙනවා. ඒ නිසා විනාශයි. ගම් මට්ටමින් තරුණ ප්‍රජාව එකමුතු කරන්න ඕන. නගරේ පිරිසිදු කරගන්න බැරි කම නෑ. ඒ අයට අවස්ථාව දෙන්න ඕන. ඒ අයට අපි අවස්ථාව දීලා බලාගෙන ඉන්න ඕන. වැඩිහිටි අපේ යුතුකම එක්ක. දැන් බලන්න, නාකි වුණා
අපේ ඇඟට පනන තරුණ යෞවනයන්ට කරන්න දීලා අපි පස්සට වෙලා අනුශාසනා කරන්න ඕන. එහෙම නැතුව තාමත් අල්ලගෙන බදාගෙන කෑගාගෙන ගියොත් වැඩ කරන්න බෑ. ඒ නිසා එකමුතු කමයි රටක වටින්නේ. බේද බින්න වුණොත් එතනයි ප්‍රශ්න මතුවන්නේ. ඒ නිසා දුර බලන්න ඕන. අනාගත පරපුරට රට ඉතිරි කරන්න ඕන. ඉඩම් ටික රැක ගන්න ඕන. වන සම්පත රකින්න ඕන. කොළඹ ඉඳගෙන කොච්චර කෑ ගැව්වත් ඇස් දෙකින් දකින්න ඇත්තට යන්න ඕන. විල්පත්තු පැත්තට යනකොට පේනවා මොනතරම් විනාශයක්. කොටිය පිටට ආවේ කැලේ නැති නිසා. ඒ නිසා සම්පත් රකින්න එක තරුණ මනසට අපි පුරුදු කරන්න ඕන. පරිසරයේ ලස්සනට තියාගන්න අපි කියා දෙන්න ඕන. මහින්දාගමනින් එකයි අපිට ලැබුණේ. සිල්වත්කම ඇති කරන්න ඕන. ගුණවත්කම රෝපණය කරන්න ඕන. නරක නෑ කිසිදු කෙනෙක්. උපතින් කවුරුත් පිරිසිදුවයි. උපතින් කවුරුත් හොඳයි. මේ සමාජයක ගැටෙනකොට තමයි සම්පත් නිසිලස නොබෙදී යන නිසා. ඒ නිසා තමයි මිනිසු දරුණුවන්. ගොවියට නිසි උපකාර උදව් කලට වේලාවට කරන්න ඕන. ගොවියාගෙනුයි රට පෝෂිතවන්න. එදා මේ රටට ධාන්‍යාගාර කිව්වා. මොනවා දැම්මත් පැලවෙන පොළොව. සෑම ජාතියක්ම පැලවුණා. ඒක රජයේ වගකීමක්. ගොවියා රකින්න එක. ගොවියට නිසි උදව් උපකාර කිරීම. බලන්න සෑම තැනකම උද්ඝෝෂණ. ප්‍රශ්න ඉවර නෑ. වැඩක් කරගන්න නෑ. මේකට වගකිය යුතු පාලකයෝ. මගේ දැක්ම නම් ධර්මෙන් තොරවීමයි මෙතන ප්‍රශ්නය. පංච සීල ප්‍රතිපදා සම්මත වෙච්ච නීතිපා පරපණ නැසීමෙන් වැළකීම, සොරකම් කිරීමෙන් වැළකීම, අනාචාරයෙන් වැළකීම, බොරුවෙන් වැළකීම, සුරාවෙන් වැළකීම. දැන් මේ කරුණපා රටේ තිබේද කියලා සිතන්න ඕන. මේ කරුණපා තමයි දැන් රජයන්. භික්ෂුවට පවා මරණ තර්ජන ඇති කරන මට්ටමට. සල්ලි සල්ලි සල්ලිමයි. සල්ලි මත්තෙමයි. සීයක් ඉන්නාවන්නේ මේ. මොන දේ තිබුණත් රැගෙන යන්න බෑ. මොන දේ තිබුණත් තියලා යන්නේ. ගෙනිච්ච කෙනෙක් අපි දැකලා නෑ. මහා සම්පත්ති සම්පත්තා යතා සත්තා මතයිද. මහා සම්පත් තිබිච්ච අයට අවසාන දිරණම උනේ පොළොව යටට යෑමයි. නැත්තං අළු බවට පත්වීමයි. මේක තමයි සැබෑ දර්ශනය දකින්න කිව්වේ. සැබවින්ම සම්මා දිට්ඨිය ඔස්සේ මේවා බලන්න ඕන. කියන්න පුළුවන්. මේවා අපි අනුගමනය කරන්න ඕන. රජ්ජුරුව ධාර්මික වෙනකොට රට වැසියා ධාර්මික වෙනවා. පාලක පක්ෂයේ වේවා විපක්ෂයේ වේවා මුලින් කල්පනා කරලා සාකච්ඡා කරගන්න ඕන. හැම දෙයකම කෑගාන එක පාරට බහින එක නෙමෙයි. සාකච්ඡා මාර්ග ඔස්සේ විසඳ ගන්න ඕන. අද වර්තමානයේ බැලීදී මහින්දාගමනී මිහිඳු මහරහතන් වහන්සේ ගුණ සමරනවා. මොනවද සමරන්නේ? පරපණ ඔලෝ උස්සලා ගියා. පරපණ නැසුම රටේ දැන් විනෝදයක් වෙච්ච බව පේනවා. තිරිසංගත සත්තාට පවා කරන කරදර. සොරකම් ඔලු උස්සගෙන ගියා. පුදුම විදිහේ සොරා කන රටක්. අනාචාරි සෑම තැනකම පැතිරිලා. බොරුවෙන්මයි මිනිස්සු ජීවත් වන්නේ. සෑම තැනකම බොරුවයි රජයන්නේ. බොරුවෙන් සදා ජීවත් වෙන්න බෑ. මතක තබා ගන්න ඕන. සත්‍ය ජයගනි. ලෝකෙ ජයගනි සත්‍යමයි. මහින්දාගමනී මිහිඳු මහරහතන් වහන්සේ වදාළේ සත්‍යමයි. උන්වහන්සේ මේ රටට සත්‍ය පෙන්වුවා. සත්‍ය දර්ශනය පෙන්වුවා. ඒ නිසා තමයි මේ රට බැබළුන්නේ. වර්තමාන වෙනකොට සෝචනීයයි. මොන තරම් අපි පසුපසට ගියාද කියලා බලන්න. ගුණ ධර්ම වලින් පිරීගෙන යනවා. කුඩා දරුවා පවා වෙනස් වෙච්ච බව පේනවා. පවුල් පරිසරයේම විනාශ බව පේනවා. කොතන බැලුවත් ගැටලුමයි.
මේවට මූල කාරණය බුද්ධාගම හේතුඵලවාද. හේතුව නිසාමයි ඵලයක් එන්නේ. ඵලය ලැබුණේ කොහමද? මේකට කාරණාව මොකද්ද කියලා මුලින් සිතලා බලන්න ඕන. ගැටෙන්න එපා. ඇලෙන්න එපා. අප්‍රමාදෝ අමත පදං. අප්‍රමාදීව වැඩ කරන්න ඕන. අද කළ යුතු දේ කරන්න ඕන. කල් දාන්න එපා. ප්‍රමාද වෙන්න එපා. ප්‍රමාද වෙච්ච කෙනා ජීවත් වුණත් මල කඳකට සමානයි. අප්‍රමාදී කෙනා මලට පස්සේ මිනිස්යාගේ මනස ජීවත් වෙනවා. එහෙම ජීවත් වෙන මිනිස්සු මේ රටේ නැතුව නෙමෙයි. අදට දෙයියෝ කොට සලකනවා. මහසෙන් රජුරෝ වැවැද්දුවා. මින්නේරි වැවැද්දුවා. ඒ නිසා මින්නේරි දේවතාවා කියලා අදටත් පුද පූජා ලබනවා. අමතක කරන්න බැරි රජවරු. දුටු ගැමුණු චරිත දියා බලනකොට පේනවා. මොන තරම් වැඩ කොටසක් මේ රටට කරලා තියෙනවද? වැව්දියා බලද්දි පේනවා රජවරු වාරි මාර්ගය. බතින් රට පෝෂණය කරා. ජලාස. මොන තරම්ද බලන්න. පරාක්‍රම සමුද්‍රය බලනකොට. සොරබොර වැව බලනකොට. කලා වැව බලනකොට. පේනවා. මොන තරම් වැඩ කරලා තියෙනවද? අද කෝ වැවක් ඇදුවද? තියෙන වැවක් අපිට තාම බැරි වුණා සුද්ධ කරගන්න. වයඹ පළාතේ වැඩිපුරම වැව් තියෙන රාජ්‍ය. සමහර වැව් පිට්ටනි බවට පත් වෙලා. ඇයි අපිට බැරි මේ තරුණ ශ්‍රමය ගන්න? තරුණයන්ට කතා කළොත් මේ වැඩේ අමාරු නෑ. අමාරු වැඩක් නෙමෙයි. මහින්දාගමනේ සීපත් කරනකොට මේදු මහරහතන් වහන්සේ ගුණ සමරනකොට උන්වහන්සේ වෙනුවෙන් වැවක් හදන. තියෙන වැවක් සුද්ධ කරන. වැවක් සකසන අලුත් වැඩියා කරන. අපේ තරුණ භික්ෂුවත් ඒක රාසි වෙන්න බැරි කම නෑ. හොඳ මඟ පෙන්වීම තිබේ නම් එකමුතුකම තියෙනවා. සිවුරත් මේ දායකයොත් එකතු වුණත් කරන්න බැරි වැඩක් ලෝකෙ ඇත්තේ නෑ. මේ රට දියුණු කරන්න අමාරු නෑ. සම්පත් තියෙනවා. උනන්දුවයි නැත්තේ. කයිවාරුව පමණමයි. සියල්ල කතාවට සීමා වෙනවා. අන්තිමට ගාපු පදේකුත් නෑ. බෙරේ පළුවකුත් නෑ කියන්නේ ඔකට. කතාව නම් උඩින්මයි. කතාව වැඩි මේ රටේ. බණ වුණත් වැඩි. දියුණු වෙච්ච රටවල් වල කතාව අඩුයි. වැඩිය කතා කරන්නේ නෑ. වැඩයි කළ යුත්තේ. කතාව අඩු කරලා වැඩ වැඩි කරන්න ඕන. අපි ඒකේ අනිත් පැත්ත. කතාව වැඩි වැඩ අඩුයි. ඒ නිසා සෑම තැනකම පිරීම. කාර්යාලයකට ගියත් ඔන්න කතාවයි තියෙනවා. රෝහලකට ගියත් එතනත් කතාව වැඩ අඩුයි. වැඩ අඩුයි අපේ. කතාව වැඩි. මේ කටින් තමයි වැඩිපුර වැරදි කරන්නේ. කට පාලනය කරගන්න ඕන. ඒක සීලේක ලක්ෂණයක්. වාචාය සංවරු. අධික කතා කරනකොට පෞරුෂය නැති වෙනවා. වැඩිය කතා කරන්න හොඳ නැහැ. අවශ්‍ය දේ පමණක් කතා කරන්න ඕන. දැන් මේ කතාව වැඩි වුණා, වැඩ අඩු වුණා. ඒ නිසා සෑම අංශයක්ම පාඩු ලබනවා. සෑම අංශයකම පාඩුවෙන් යන්නේ. මේක රටට විනාශයක්. මේ රටේ සියල්ල තියෙනවා. වෙන රටවල් වලට අතපාන්න ඕන නැහැ. ඉඟා කන්න ඕන නැහැ. නිසි පරිදි වැඩ කළොත් නිසි පරිදි තම තමන්ගේ යුතුකම් තමන්ට පැවරිච්ච සේවය බුද්ධිමත්ව අවංකව ගන්න පඩියට වැඩ කරනවා නම් කොහෙන්වත් ණය ගන්න ඕන නැහැ. අවශ්‍ය කරන්නේ මඟ පෙන්වීම. තරුණ පිරිසට මඟ පෙන්වන්න ඕන. වල්මත් තුනේ එකයි. කරන්න දෙයක් නැහැ. කරන දෙයකට උදව් උපකාරය නැහැ. ඒ පිළිබඳ වපරව බලනවා. ඒකට පුළුවන් නම් ඒ කරන දේ නොකරන අන්දමට වැඩ කරනවා. ඒ නිසා තරුණ මනස උදාසීන වෙනවා. තල්ලුවක් දෙන්න ඕන. උස්සලා ගන්න ඕන. වැඩ කරන්න පවරන්න ඕන. එසේ කරනවා නම් පරිසරය රැක ගන්න පුළුවන්. අපේ සෑම පන්සලකම මේ තරුණ පිරිස රැක ගන්න ඕන. තරුණයෝ අල්ල ගත්තොත් සතියේ දවස් පාරවල් සුද්ධ කරගන්න බැරි කම නැහැ.
කාණු ටික ඇද ගන්න බැරි කම නැහැ. ගස් ටිකක් පැල කර ගන්න බැරි කම නැහැ. මේකට අපි මග පෙන්වන්න ඕන. හොඳ බටපිරිසක් අදා ගන්න ඕන. පන්සල් රැක ගන්න නම් දැන් බලන්න කිසිදු බයක් සැකක් නැතුව තුවක්කු අතට ගන්න මට්ටමට ආවා. මේක සමාජයට බොම කැලල්ලක්. භික්ෂුව ආරක්ෂා කරගන්න හොඳ තරුණ පිරිසක් පන්සලේ ඇති කරගත්තොත් එතන තියෙන ආරක්ෂාව විවිධ මාදිලේ ජනමාධ්‍ය ඔස්සේ මඩ ගන්න බව පේනවා. මොකක් හරි කතාවක් වැරදුනොත් ඒක අල්ලගෙන කෑ ගන්න බව පේනවා. වැරදි කාලඟද නැත්තේ කෙලස් කියන්නේ වරදි. වැරදෙනවා. සසර පුරාම වැරදිච්ච නිසා තමයි තාම මේ සංසාරේ අපි ඇවිදින්නේ. සංසාරේ අපිට වැරදුනේ නැත්තම් මෙලාකට අපි නිවන් දකලා. වැරදුනා. තාමත් වැරදෙනවා. ඇයි ඒ? අවිද්‍යාව නිසා. දන්නේ නැති කම. අවිද්‍යාව නිසා නේනම් සංඛාර ඇති වෙන්නේ. පටිච්ච සමුප්පාද උගන්වන්නේ එකයි. අවිද්‍යා පත්‍ය සංඛාරං. අවිද්‍යාව නැති කල සංඛාර නැහැ. අවිද්‍යාව නැති කරන්න විද්‍යාව උදා කළ යුතුව තියෙනවා. එදා මීදුමාරාතන් වහන්සේ මීන් තලා පව්වට අවදි මේ රටට ඇති කළේ අවිද්‍යාව නැති කිරීමේ මඟ. ධර්මාලෝකය ප්‍රඥාලෝකය මේ ලෝකය ඇති කළා. මේ රට තුල ඇති කළා. ඒ නිසා බික්කු බික්කුණී පිරිස මේ රටේ මූලිකත්වය ගත්තා. රජවරුන්ගේ අනුශාසක බවට පත් වුණා. රජවරුනුත් බික්කු බික්කුණී පිරිස රැකගත්තා. මේර විහාරස්ථාන ගොඩ නැගුවා. බලන්නකෝ ඒ කාලේ මොනතරම් රජමා විහාර මේ රටේ තිබේද? කවුද ඇද්දුවේ? රජවරු. තමන්ගේ යුතුකම ඉෂ්ට කළා. මෑත යුගයේ එහෙම කරනවද කියලා සිතාන. එදා දිනු කරපු එදා ගොඩනගාපු පන්සල් රැකගන්නත් බැරි වෙච්ච බව පේනවා. ඒ පන්සල් වලට සීල් තියෙන බව පේනවා. මේක වැරදි. රටේ යුතුකම රජයේ යුතුකම ශාසනය රකින්න එක. භික්ෂුව රකින්න එක. අනිවාර්ය නීතියක් පනවන්න ඕන. ළමයි මාස 3ක්වත් පැවිදි කරන්න. උසස් පෙළ නිම වෙච්ච ගමන් අයාලේ යනවා සිත. ඒ සිත සංසිඳවන්න. මාසයක් පැවිදි විය යුතුයි. මේක නීතිගත කරන්න ඕන. සම්මත කරන්න ඕන. සදායින්ද නෙමෙයි. උපරිම මාසයක් ඇති. මාසයක් පිරිවෙන් යන්න නෙමෙයි, ඉගෙන ගන්න නෙමෙයි. සිත රැක ගන්න. මනුස්ස ධර්ම ඇති කර ගන්න. පරිසරයට ආදරය කරන්න. චිත්ත දමණයට මඟ පෙන්වන්න. අවස්ථාව සලසා දීම. මං හිතන්නේ ඒ ඔය තායිලන්ත වාගේ රටක කරනවා වාගේ නීති පනවන්න බැරි කම නැහැ. ඒ ළමයින්ට විශ්වවිද්‍යාලෙට ලකුණු ටිකක් දෙන්න බැරි කම නැහැ. මේවා අපි කළ යුතු වැඩ. මේවා පුංචි කියලා හිතන්න එපා. ඇදිච්ච කම නැති වෙනකොටයි විනාශය. දැන් රට පිළිබඳ ආදරේ නැති වෙනකොට ජාති ආලයක් ඇත්තේ නැහැ. මේ රටේම ඔක්කොම කරගෙන මේ රටටම බැන බැන ඉන්න පිරිසක් අපිට දකින්න ලැබෙනවා. මේ පොළව සියල්ල ඉවසනවා. මේ පොළව මතයි සියලු නැටුම් නටන්නේ. පොළව ඉවසීම නැති කර දාට අපි සියල්ල ඉවරයි මේක සිතන්න ඕන. හැමදාම ඉවසන්න බෑ. ඒ නිසා තමන්ගේ යුතුකම් වගකීම්. සිගාලුවාද සූත්‍රයේ ඔස්සේ බලනකොට ඒ සියල්ල තියෙනවා. ඒ යුතුකම් ටික මනාව ඉෂ්ට නොවන නිසා තමයි මේ ප්‍රශ්න මතුවලා තියෙන්නේ. දෙමව්පියෝ බොහෝ විට අද ළමයින්ට යුතුකම් ඉෂ්ට කරනවද කියන එක සැකයි. ඒ නිසා ළමයි දෙමව්පියන්ට යුතුකම් ඉෂ්ට නොකිරීම පුදුමයක්. ගුරුවරු ගෝලයන්ට යුතුකම්. ගෝලයෝ එතකොට ගුරුවරුන්ට යුතුකම්. ස්වාමියා භාර්යාවට යුතුකම්. භාර්යා එතකොට ස්වාමියාට පෙරලා යුතුකම්. සේවකයෝ ස්වාමිවරුන්ට යුතුකම්. ස්වාමිවරු සේවකයන්ට යුතුකම්. මේ යුතුකම් ටික නිසි පරිදි සිද්ධ වෙනවා. එතන ප්‍රශ්න නැහැ. එතන කරදර නැහැ. සාමකාමී පරිසරයක්. මොකද සියල්ල යුතුකම් ඉෂ්ට වෙලා තියෙන්නේ. උද්ඝෝෂණ කරන්න දෙයක් නැහැ. යුතුකම් ටික ඉෂ්ට වෙලා. යුතුකම් ඉෂ්ට නොකරනකොට තමයි පාරට බහින්න සිද්ධ වෙන්නේ. මේක බුද්ධිමත්ව සිතන්න.
පාඩුව අපිටමයි. කුඩා කලපටම් පාසල් අධ්‍යාපනය තුළම මේවා මනාකොට උගන්වන්න ඕන. මේවා පරණයි කියලා සිතන්න එපා. බුදුහාමුදුරන්ගේ දර්ශනේ පරණ නෑ. ඒක අකාලිකයි. කවදත් බැබළෙන දර්ශනය. මේක විවෘත කරන්න ඕන. මානනි මගේ දර්ශනය විවෘත වෙච්ච තරමටයි බැබළෙන. සුනාත ධාරේත චරාත. ඇසුවට පමණක් මදි. ධාරේත දරා ගන්න ඕන. මතක තියා ගන්න ඕන. චරාත ඊට අනුකූලව ජීවත් වෙන්න ඕන. සිගාලවාද සූත්‍රය පමණක් ඇති බොවිට මේ රටට සියල්ල එක තියෙන. අගතිගාමි වෙන්න එපා. චන්දා දෝසා භයා මෝහ. සමාරු කැමැත්ත නිසා වැරදි කරන. සමාරු බය නිසා. සමාරු බයට වැරදි කරන. සමාරු දන්නේ නැතිකම මෝඩකම. ඒ නිසා වැරදි කරන. මෙන්න සිගාලවාද සූත්‍රයේ මේක ප්‍රතිපදාවක් කොට සලකලා පිළිපදින්න පුළුවන්. කොතනකවත් ගැටෙන්න බෑ. සෑම තැනකම සමකාමී. රජයේ ධාර්මික වින්ඩෝනා මුලින් රටවැසියාට යුතුකම් රජයෙන් ඉෂ්ට කරන්න ඕන. රජයේ තමන්ගේ යුතුකම් ඉෂ්ට කරනකොට රටවැසියන් රජයට යුතුකම් ඉෂ්ට කරාවි. තමන්ගේ යුතුකම් මනාකොට ඉෂ්ට නොකර අනුන්ගෙන් යුතුකම් බලාපොරොත්තු වෙනවා නම් ඒක මා මෝඩකමක් ගොංකමක්. ඒක වෙන්නේ නැහැ. ඒම බලාපොරොත්තු වෙන එක මෝඩකමේ ලක්ෂණය. ප්‍රථමයෙන් තම යුතුකම් ඉෂ්ට කරන්න ඕන. තමන්ගේ වගකීම් ටික තේරුම් ගන්න ඕන. මේ රටට ආදරය කරන්න ඕන. ලෝකේ ලස්සනම රට, සුන්දරම රට. බුද්ධාගම පවතින රට. ආගන්තුක සත්කාර මනාව කරපු රට. කිසි කෙනෙකුට අපෙන් කරදර නැහැ. ඕන දෙයක් අපි පිළිගත්තා. අන්‍ය ආගමිකයෝ මොන දේ කළත් අපි ඉවසුවා. කලබල වුණේ නැහැ. අපි සමාව දුන්නා. සියලු සත්‍යයන්ට නිදහස දුන්නා. මොකද මයින්දාගමනින් ලැබිච්ච දායාද නිදහස දීම. ඒ නිසා සෑම දෙනාම සෝපත් වේවා කියන සිත අපේ මනසේ තියෙනවා. ඒ නිසා සමහරු අපිව නිවටේ කොට සලකන්න පුළුවන්. ඒවට කම්පා විය යුතු නැහැ. තම යුතුකාන්තික තේරුම් ගත්තොත් තම යුතුකාන්තික මනාකොට ඉෂ්ට කළොත් එතනයි වටිනකම තියෙන්නේ. මයින්දාගමනේ යනු කොඩි දැමීම දන්සල් දීම පමණක්ම නෙමෙයි. පරිසරයට ආදරය කළ යුතුව තියෙනවා. පරිසරේ රැක ගන්න ඕන. ආරාම රෝපා වන රෝපා. තව තව පුළුවන් නම් ගස් කොළන් හිටව ගන්න ඕන. වර්තමාන විද්‍යනිකන් කාන්තාර කරන බව පේනවා. පායන කාලේ අපේ තරුණයෝ අල්ලගත්තොත් වැව් ටික සුද්ධ කරන්න. 100%ක් සාර්ථකයි ඔය වැඩේ. රජයේ අනුග්‍රහය තිබෙන අපේ තරුණ යෞවන ශක්තිය තියෙනවා. ඒ අයට බැරි දෙයක් නැහැ. ඔය දැන් බන්ධනාගාරෙ ඉන්නේ ඔක්කොම දක්ෂයෝ ටික. දක්ෂ අය ඉන්නවා. නිකන් තියාගෙන කණ්ඩ දෙනවට වඩා වැඩක් ගන්න බැරි කම නැහැ. මයින්දාගමනේ නිමිති කරගෙන වැව් 100ක් සුද්ධ කරන්න බැරි කම නැහැ. කොස්ගස් 5000ක් හිටවන්න බැරි කම නැහැ. මේවයි සිතන්න ඕන. කොඩිය උස්සම් පාරේ අනේක නෙමෙයි. තමන්ගේ යුතුකම් ටික නොකර අනුන්ගෙන් යුතුකම් බලාපොරොත්තු වෙන එක මෝඩකම. දෙමව්පියෝ තමන්ගේ යුතුකම් ළමයින්ට ඉෂ්ට නොකර ළමයි සලකන්නේ කියලා අඬනවනම් ඒක ගොංකම. වරද කාලඟවත් නෙමෙයි. වරද තමා ළඟමයි. අවිද්‍යාව නිසායි මේ සෑම දෙයක්ම වන්නේ. ඒ නිසා පින්වත්නි, මේදු මහරහතන් වහන්සේ පිරිනුවන් පාන තුරුම මේ රටින් ගියේ නැහැ. මොනතරම් ආදරයක් මේ රටට තිබුණාද? තාත්තා බලන්න ගියා නෙමෙයි. සංගමිත්තා තෙරණියත් ඒ වගේමයි. ජයශ්‍රීමා බෝධියත් එක්ක මේ රටට ගුණධර්මයි ගෙනාවේ. කලා ශිල්පාව. ඒ නිසා එදා සෑම දෙයක්ම බුදුබණ ඔස්සේමයි සිදු වුණේ. වන්නම බෙරේ ගාලා නටන්නේ, කකුල තියන්නේ බුදුබණට අනුවයි. මයුරා වන්නම දියා බලනකොට පේනවා. එතන මයුර ජාතකයයි කියවෙන්නේ. තුරංගා වන්නම ලස්සනට කියවනවා. ඒ බෙර පදේ වදින්නේ මොකක්ද? එතන කියන්නේ අබිනිෂ්ක්‍රමණය. සිද්ධාර්ථ කුමාරයා ගෙදරින් යන ගමන. ඔන්න අපිට ඉගැන්නුවා. සෑම දෙයක් තුළම බුදුබණ එකතු වුණා. අපේ බත්පත් ඒකත් ධාර්මික වුණා. ලෝකෙ බැලී නම් ගුණ කෑම ටිකක්, හොඳ කෑම වට්ටෝරුවා අපිට ලැබුණා. මේ සෑම දෙයකම මූලාරම්භය තමයි පොසොන් පෝදා. ඒ නිසා මේ පොසොන් සතිය නිමා වෙන්න ආසන්නයි.
සෑම තැනකම සමරණ බව පේනවා. එදාට වඩා කොළඹත් දන්සල් දෙන බව පේනවා. එදානම් පොසොන් පෝදා අනුරපුරයට සීමා වෙච්ච දන්සල රට පුරාම මේ දැන් දකින්න තියෙනවා. මේ තමයි ගුණවත්කමේ ලක්ෂණය. අඩු කිරීම බෙදීම මහින්දාගමනයෙන් ලැබිච්ච ප්‍රතිඵල. කුඩා දරුවා පවා මනාපයි යමක් දෙන්න. ඒ නිසා පින්වත්නි, සිරස ධර්මාසනය වැඩිපුරම ශ්‍රවණය කරන්නේ තරුණ ළමයි. ඒ බව අපිට තේරෙනවා. තරුණ මනසටයි මම මේ කතා කළේ. යුතුකාන්ටික ඉෂ්ට කරන්න නිකම් ඉන්නපා. අප්‍රමාදෝ අමත පදං. අප්‍රමාදීව වැඩ කරන කෙනාටයි නිවන් දකින්න පුළුවන්. ප්‍රමාද වීම කම්මැලි කම නිදිමත ගතිය. එසේත් නැතිනම් අර ෆෝන් එක තියාගෙන ඔබ ඔබ ඉන්න ගතිය ප්‍රමාදය. ප්‍රමාද වෙච්ච කෙනා ජීවත් වුණත් කෙතේ බැඳ පඹයට සමානයි. කිසි වැඩකට නෑ. එහෙම නෙමෙයි, යමක් කරන්න ඕන. මලාට පස්සෙත් මිනිස්සු කියන විදියට හොඳ දේ කරන්න බැරි කම නෑ. සිත ඇතනම් පත කුඩාද. සිත යෝනන්නේ පිරිසිදු චේතනා තුළින් තමයි වාසනාවක් ලැබෙන්නේ. පුළුවන් කියලා පටන් ගන්න ඕන. බෑ කිව්වොත් බෑමයි. මට පුළුවන්. ඉදිරියට යන්න ඕන. ප්‍රශ්න එනවා. ප්‍රශ්න නැතුව නෙමෙයි. හොඳ වැඩ කරන්න අමාරුයි. සමාජෙ ඉඩ දෙන්නේ නැහැ. මහත්මා ගාන්ධිතුමා කියනවා, උඹ සමාජෙට වැඩ කරන්න කැමති නම් මුලින් තාඩුව බැඳගන්න. ඇයි? ගල් මුල් වැදෙන්නේ සමාජ සේවය කරනකොට. කාලා බීලා පාඩුවේ කාටවත් කරදරයක් නැහැ කියලා පැත්තකට වෙලා ඉන්න කෙනෙකුට කිසි ප්‍රශ්නයක් නැහැ. ඒ මනුස්සයා වැඩකුත් නැහැ. භික්ෂුව වුණත් වැඩ කරනකොටයි ගල් මුල් වදින්නේ. ඒ භික්ෂුවගේ අභ්‍යන්තරයේ පවා ඇදලා ගන්න යන්නේ වැඩ කරනකොට. නිකම්ම ඉන්නවා නම් කිසි ප්‍රශ්නයක් නැහැ. ඔන්න ලෝකයට යොක්කයි. ඔයාට බය වෙන්න හොඳ නැහැ. ලෝකයෝමමයි. පෝරාණ මේතන් අතුල. අතුල මේ ලෝකේ පරණ දේ නම් බණිනේ. වැඩ කළත් බණිනවා, නොකළත් බණිනවා. කෑවත් බණිනවා, නොකෑවත් බණිනවා. මොනවා කළත් බණිනේක ස්වභාවිකයි. ඒවට බය වෙන්න හොඳ නැහැ. ඒ අවස්ථාවේදී නුග ගහක් වාගේ ඉන්නොත් විරුල්ල මුහුල సంతාන නිග්‍රෝධමිව මාලුතු. හොඳට මුල් බැස්ස නුග ගහක් දිහා බලන්න. වටේටම මුල් බෑලා. හොඳට වැල් ඇදිලා තියෙනවා. අතුපතු වීදිලා තියෙනවා. එබඳු ගසකට මොන විදියෙ සුළඟ ආවත් ඒ ගස පෙරලන්න බෑ. ඒවා එඩිතර වෙන්න ඕන. මහින්දා ගමනින් ලැබිච්ච දායාද එඩිතරකම්. බය විය යුතු තැන් තියෙනවා. අධර්මයේ අයුක්ති අසාධාරණ. ඒවට බය වෙන්න ඕන. ඒවා නිඳා කොට සලකන්න ඕන. ධර්මයේ සත්‍ය යුක්තිය බය වෙන්නේ නැහැ. එතනදි කේසර සිංහයා වගේ එඩිතර වෙන්න ඕන. එතනදි පලා යෑම මූඩකමක්. අධර්මයට ඉස නමන්නේ නැහැ. සියල්ල ධාර්මික විය යුතුව තියෙනවා. එවිටයි බැබලීම තියෙන. අදමින් ජීවත් වෙනවා විතරට. දැහැමින් මිය යනු සොඳමයි දනහට. මහින්දාගමනින් ලැබිච්ච කවි අධාර්මිකව අම්බ කරලා සීයක් ඉන්නවට වඩා ධාර්මිකව දවසක් ඉඳලා මැරෙන එක සැපයි. ඒක සැපයි. අද බලන්න අම්මා විකුණලා උනත් සල්ලි. සල්ලි සල්ලි සල්ලිමයි. මුදලටම යට වෙලා. සල්ලි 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 දෙයියන්ගේ මල්ලි කියලා. පුදුම විදියට. සල්ලි තිබුණොත් ඇති කියලා සිතනවා. මොන දේ තිබුණත් වැඩක් නැහැ, මනුස්සකම නැත්තම්. ලෝකය සලකන්නේ ධනෙට, බලයට, නිලයට, කුලයට නෙමෙයි. ගුණයටයි ලෝකය සලකන්නේ. ගුණේ අභියස දෙවන කෙනෙක් ඉස නමනවා. ඒක ස්වභාවිකයි. ඒක ditta ධම්ම වේදනීය වශයෙන් ලැබෙන ආනිසංස. කොච්චර බණ කිව්වත් ගුණේ නැත්තම්, ධර්මයේ නැත්තම් එතන වැඩක් නැහැ. එනිසා සිරස ධර්මාසනේ පොසොන් පෝදා මේ රාත්‍රි බණට කන් දෙන ඔබ ටිකක් සිතන්න. ජීවිතය අල්පයි ස්වල්පයි. මම යමක් කළ යුතුයි. මගේ යුතුකම් ටික මං ඉෂ්ට කළ යුතුයි. මම මගේ දෙමාපියන්ට කළ යුතු යුතුකම් ඉෂ්ට කරන්න ඕන. මම මගේ සේවය කරන ආයතනයට කළ යුතු යුතුකම් මං එතනෙනුයි කන්නේ ඉෂ්ට කරන්න. මමගේ භාර්යාවට කළ යුතු යුතුකම් භාර්යාව නම් ස්වාමියාට කළ යුතු යුතුකම්.
ගෝලයෝ ගුරුවරයාට කළ යුතු යුත්තකං. ගුරුවරු ගෝලයන්ට කළ යුතු යුත්තකං. මේවා මනාකොට්ට නිසි පරිදිෂ්ට වෙනවන්නන් එතන ගැට නෑ, ගැටලු නෑ, සාමකා. මේක නැතිවීම නිසා තමයි සෑම තැනකම ප්‍රශ්න. පන්සලේ බෝ විට ගුරුවරු ගෝලයන්ට මනාලෙස යුතුකං ඉටු කළේ නෑ. එනිසා ගෝලයෝ විරසක වෙනවා. ගෝලයෝ ඊළඟට ගුරුවරුන්ට යුතුකං ඉෂ්ට කරන්නේ නෑ. එනිසා එතන ගැටෙනවා. පින්වත් පඤ්ඤා වන්තසායන් දම් මානනි, මේ දර්ශනේ නම් බුද්ධියටයි. රාත්‍රි කාලේ බුද්ධියට හොඳට ගන්න පුළුවන් මේ බණ. එදාට වඩා දැන් ධර්මස්සවනේ කරනවා. දැන් සිරස ධර්මාසනේ බොහොම ජනප්‍රිය වුණේ තරුණ මනසට. අලුත් දෙයක් සිතන්න පුළුවන්. අලුත් දෙයක් කරන්න පුළුවන්. ජීවිතේ තාවකාලිකයි. මේ ලෝකේ නිකන් රංගමඩල වාගේ අපි කවුරු නළු නිළියෝ රංගපා. මොන මොහොතේ අපේ ජවනිකාව කෙලවර වේද කියන්නේ. ඒ නිසා අත්ත දීපා භික්ඛවේ විහෙරත අත්ත සරණ අනඤ්‍ය සරණ. මානිනි තමන්ට තමන් දීපයක් කරගන්න. තමන්ට තමන් ආලෝකයක් ඇති කරගන්න. අනුන් ආලෝකෙ දෙනකන් බලාගෙන ඉන්න එපා. තමන්ගේ ජීවිතේට තමන් ආලෝකයක් ඇති කරගත යුතුයි. තමන්ගේ සරණ තමන්මයි. කිසි කෙනෙක් පලි නෑ. තමන් කළා නම් තමන්. හොඳ දේ කළත් නරක දේ කළත් ඒකේ ප්‍රතිඵල තමාටමයි. ඒ නිසා මහින්දා ගමනේ සමරනවා නෙමෙයි සිතන්න ඕන. මොකද්ද අපිට ලැබුණේ මහින්දා ගමනේ? ලැබිච්ච දේ රැක ගන්න ඕන. පිටරටින් ලැබෙන ඕනෑම කුණු ගොඩක් අපි රැක ගන්න බලනවා. නමුත් රැකගත යුතු දේ නම් තථාගත ධර්මයයි. ධර්මයෙන් තොර වෙච්ච තැනයි ගැටලු තියෙන්නේ. ඒ නිසා මෙන්න මේ අවුරුද්දේ පටන් අපි සෑම දෙනා සිතමු, බලමු. ළඟ නෙමේ දුර බලමු. අනාගතය ගැන බලමු. අතීතයේ අපේ රජවරු යමක් ඉතිරි කළා අපිට. ඒ නිසා අපි ඒවා දැක දැක පුරසාරම් කියනවා. මතු පරපුරට අපි මොනවද පෙන්වන්නේ? මතු පරපුරට අපි ඉතිරි කරන්න ඕන යමක්. ඒ නිසා වැව් ටික ඉතිරි කරන්න. පුරා වස්තු රැක ගන්න ඕන. වනේ සත්තු ටික රැක ගන්න ඕන. මේවා අපේ යුතුකම් කොට සලකන්න ඕන. ඒක තමයි මහින්දා ගමනේ සැබෑම ප්‍රතිපලයි. එසේ නැතුව නිකම් විකාර වැඩ කළා ඒක ඉවරයි. ආයි ලබන අවුරුද්දෙත් ඔය ටිකම කරනවා. වැඩ පිළිවෙලක් තියෙන්න ඕන. ප්‍රතිපත්ති ගරුක වෙන්න ඕන. පංච සීලෙට මුල් තැන දෙන්න ඕන. ඔය සිල්පද පා පමණක් රාජනීතිය කළොත් හොඳටම සෑම තැනකම ඔය සිල්පද නිතර කියන බව පේනවා. මාල ගිරව්වාගේ කියවෙන තැන් තියෙනවා. නමුත් ප්‍රතිපදාවක් කොට පුරන්න ඕන. එසේ වුණොත් එතනයි දියුණුව තියෙන්නේ. එමනම් සිරස ධර්මාසනයට සවන් දුන් ඔබ මේ අවුරුද්දේ මේ පොසොන් පෝදා මේ පිළිබඳ සිතන්න. මම සැබවින්ම සංඝං සරණං ගච්ඡාමි. සංඝ සරණ යනවාද? එමනම් මිහිඳු ආඳුරු කියපු දේ මොනවාද? ඒක මගේ සිතට මං ඇතුල් කරගන්න ඕන. 100%ක්ම නෙමෙයි. එහෙම කරන්න බෑ. තමන්ට පුළුවන් විදියට. ඒ යුතුකම් ඉෂ්ට කළොත් එතන තමයි ජෝති ජෝති පරායන. ආලෝකෙන් ආලෝකයට යෑම තියෙන්නේ. අප්‍රමාදී නොවී ජීවත් වුණා වෙනවා. නැත්තම් වැනෙන මල කඳකට සමානයි. මේ ටික අද රාත්‍රී සිතන්න. එසේනම් ඔබ සෑම දිනාට අද ආකාශේ පායන පුන්සඳ වාගේ ආයු වර්ණ සැප බල පඤ්ඤා සම්පත් ලැබේවා. සැපවත් ජීවිතයක් ගත කරන්න ලැබේවා. අපල උපද්‍රව දුරු වේවා. උසස් මනසක් ඇති කර ගන්න ලැබේවා. ඒ තුලින් යුතුකම් ඉෂ්ට කොට දෙලොවම සැනසීම ලබාගෙන පතන බෝධියකින් උතුම් නිවන් පිණිස මේ පිනත් පවතිවා. දෙවියෝ මේ රට රකීවා. අපේ රටේ සියලු සත්වයෝ දෙවියෝ රැක දේවා. දේව ආශිර්වාද රටට ලැබිලා සැමටම සාන්තියක් වේවා. දෙවියොත් නිවන් දකීවා කියලා පින් දෙමු. ආකාශට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤාන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං චිරං රක්ඛන්තු දේශනං චිරං රක්ඛන්තු ත්වං සදා. අනන්ත බුදු ගුණ බලයෙන් සෑම දිනක් සිත සාන්තිය සනසිල්ල මුදා වේවා.
තුනුරුවන්ගේ ආශිර්වාදයෙන් රට තුළත් සතුට සමාධානය සෞභාග්‍ය උදාවේවා. සිරසනාලිකාවේ ධර්මාසනයට සියලු මේ කටයුතු කරන සැමටත් යාපතක්ම වේවා කියලා සාදුකිය. සිරස FM ධර්මාසනය.